මේ විදිහට කතා කරලා තියෙනවා ටීකින්ට ලයිබ්‍රරි එක භාවිතා කරලා අපිට මේ GUI ඇප්ලිකේෂන් වලදී භාවිතා කරන්න පුළුවන් components කීපයක් ගැනම. ඉතින් මෙතනදී උදාහරණ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් entry field, ඊට පස්සේ button, ඊට පස්සේ label මෙන්න මේ වගේ component කීපයක් බලා ගන්න පුළුවන්. හැබැයි මෙතන විශේෂත්වය තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ frames ගැන. ඉතින් මේ frame එකක් ගැන කතා කරොත් ඔයාලට පේනවා මෙතන උදාහරණයක් විදිහට මම frames දෙකක් දක්වලා තියෙනවා. මේ frame එකකදී අපිට පුළුවන් අපි භාවිතා කරන component කීපයක් එකට සම්බන්ධ කරලා collection එකක් විදිහට තියාගන්න. එතකොට මෙන්න මේ විදිහට එක frame එකක් මම හදලා තියෙනවා. ඒ වගේම ඒක align කරලා තියෙනවා වම් පැත්තට. එතකොට ඔයාලට පේනවා මේ frame එක align කරා කියන්නේ ඒක ඇතුලේ තියෙන entry field එක ඊට පස්සේ button එක මෙන්න මේ දෙකම align වෙලා තියෙනවා. එතකොට මේ දෙකම එක collection එකක් විදිහට තියෙන්නේ. ඒ component දෙකම මෙන්න මේ frame එකට සම්බන්ධ කරලා තියෙන්නේ අපි. ඒ වගේම තමයි තවත් frame එකක් හදලා තියෙනවා. ඒක මම අපේ වින්ඩෝ එකේ පහළට ඇඩ් කරලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ලේබල් එකක් තියෙනවා. ඒ වගේම බටන් එකක් තියෙනවා. මෙන්න මේ දෙක එක පැකේජ් එකක් විදිහට තියෙන්නේ. ඉතින් මෙන්න මේ පැකේජින් process එක තමයි අපි සරලම frame වලින් කරන්නේ. ඉතින් ඔයාලා දැකලා ඇති අපි real world application එක වැඩ කරද්දි මෙන්න මේ විදිහේ frames තියෙනවා. ඒ වගේදී components කීපයක් සම්බන්ධ කරපු frames විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ වගේ සරල ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරන විදිහ තමයි මේ හරහා අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. අපි බලමු එහෙනම් කොහොමද මේ දේ කරන්න කියලා tkinට ලයිබ්‍රරි එක පාවිච්චි කරලා. ඉතින් මම මේ විදිහට බේසික් ස්ට්‍රක්චර් එකක් හදාගෙන තියෙනවා. ඒකට මම ඉම්පෝර්ට් කරලා තියෙනවා tk. ඒ වගේම තමයි ttk. හරි. මෙන්න මේ දෙක හරහා අපිට පුළුවන් මේ GUI ඇප්ලිකේෂන් එකකට අදාළ components පාවිච්චි කරන්න. ඊට පස්සේ මම main window එක හදලා තියෙනවා. මම ඒකට නම දීලා තියෙනවා root කියලා. ඒ වගේම මේකේ title එක frame කියලා දීලා තියෙනවා. ඒ වගේම ඒකට මම size එකක් දීලා තියෙනවා width එකක් සහ height එකක්. හරි. දැන් අපි මේක පොඩ්ඩක් run කරොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. එතකොට මේකේ දැනට කිසිම දෙයක් නැහැ. හරි. අපි එහෙනම් මේකට frame එකක් add කරමු. ඉතින් අපි මෙතනදී mail එක කතා කරන්නේ frames ගැන. අපි මෙන්න මේ විදිහට frame එකක් add කරමු. මම දෙන්නම් ඒකට frame 1 කියලා නම. frame 1 සමානයි ttk. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් frame කියලා class එකක් තියෙනවා. හරි. එතකොට මේකට අපිට මුලින්ම master එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි master window එක දෙන්න පුළුවන්. මම root කියලා දෙන්නම්. අපි හදාගත්තේ root කියලා. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ frame එකට අදාළ width එකක් සහ height එකක් හඳුන්වන්න. මම මේ විදිහට දෙන්නම් width එක 200ක් කියලා දෙන්නම්. ඒ වගේම අපිට height එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් 100ක් කියලා. හරි. දැන් අපිට පුළුවන් මේ frame එක මම දෙන්නම් frame1.pack. හරි. මේ හරහා අපිට පුළුවන් අපි main window එකත් එක්ක මේ frame එක සම්බන්ධ කරන්න. දැන් අපි මේක run කරලා බැලුවොත් ඔයාලට පේනවා මෙන්න මේ වගේ දෙයක්. හැබැයි මේකේ අපිට තාම frame එකක් බලා ගන්න නැහැ. හැබැයි ඇත්තට මේකේ frame එකක් තියෙනවා. අපිට පේන්නේ නැත්තේ ඒකට හරියට අපි board එකක් දීලා නැති හින්දා. ඉතින් අපිට පුළුවන් ඒකට board එකක් දෙන්න මෙන්න මේ විදිහට ඒ frame එක බලා ගන්න ඕන හින්දා මම දෙන්නම් relief කියන පැරාමීටර් එකට value එකක් දෙන්නම් tk. අපිට පුළුවන් එක එක styles use කරන්න. මම මෙතන දෙන්නම් groove කියලා. මෙන්න මේ විදිහට. හරි. දැන් අපි මේක run කරොත් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට frame එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ඔයාලට පේනවා default ඒ frame එක ඇවිල්ලා තියෙන්නේ top එකට. ඉතින් අපිට ඒකේ alignment වෙනස් කරන්න පුළුවන්. මම මෙතන මේ විදිහට දෙන්නම්. අපි pack කරන තැන මම දෙන්නම් side සමානයි. අපිට පුළුවන් මේක bottom එකට add කරන්න. ඊට පස්සේ left right top. ඉතින් default ඔයාලා දැක්කා ඒක top එකේ තියෙන්නේ. අපිට පුළුවන් අපි left එකට දෙමු. මෙන්න මේ විදිහට. දැන් මේක run කරොත් එහෙම ඒ frame එක left පැත්තට align වෙලා තියෙන්නේ. හරි. ඉතින් මේ විදිහට අපිට frame එකක් හදාගන්න පුළුවන්. දැන් අපි බලන්න ඕන මෙන්න මේ frame එකට අදාළව කොහොමද components add කරන්න කියලා. හරි. ඉතින් සරලවම අපි මුලින්ම entry field එකක් මේකට add කරමු. අපිට කලින් විදිහටම entry add කරන්න පුළුවන්. මම දෙන්නම් මේ විදිහට entry කියලාම නම. entry සමානයි ttk.entry. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි මෙතනදී අපි පොඩි වෙනසක් කරන්න ඕනේ. ඔයාලට මතක ඇති කලින් අපි entry field ගැන කතා කරා. ඒතකොට කලින් හැම අවස්ථාවකදීම අපි මේ entry එකේ mask එක විදිහට දුන්නේ අපේ main window එක. අපි root කියලා දුන්නේ. හැබැයි මෙතනදී මම දෙන්නේ අපේ frame එක. මම මේ විදිහට frame 1 කියලා දෙනවා. හරි. දැන් අපිට පුළුවන් මේ entry field එක pack කරන්න. දැන් අපි මේක පොඩ්ඩක් run කරලා බලමු. හරි. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට entry field එක ඇවිල්ලා තියෙනවා. හැබැයි අපේ frame එකේ අර board එක
දැන් බලා ගන්න නැහැ. ඒකට හේතුව තමයි අපි මේ ෆ්‍රේම් එකට width එකක් සහ height එකක් දුන්නට ඒක එතකොට මුලින්ම ඉනිෂියලයිස් වෙනවා ඒක. හැබැයි අපි ඒකට component add කරද්දී ඒ component වල size එකට අනුව ඒක adjust වෙනවා. අන්න ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඉතින් අපිට ඒක adjust නොවෙන්න හදන්න පුළුවන්. අපිට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. මම මෙතන frame එක initialize කරපු තැන දෙන්නම් මේ විදියට frame 1 dot ඔයාලට බලා ගන්න පුළුවන් pack propagate කියලා තියෙනවා. ඒක default තියෙන්නේ true කියලා. අපිට පුළුවන් ඒක false කියලා දෙන්න. එතකොට අපි කොච්චර component add කරත් අපි initialize කරද්දි දුන්න width එක සහ height එක වෙනස් වෙන්නේ නැහැ. ඒක ඒ විදිහටම තියෙනවා. දැන් අපි මේක run කරලා බලුවොත් එහෙම ඔයාලට මෙන්න මේ විතර බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි දුන්න width එක සහ height එකට අනුව හැදිච්ච frame එක. ඒකට තමයි pack වෙලා තියෙන්නේ අපි හදපු entry field එක. හරි. ඉතින් ඔයාලට පේනවා මේක උඩින්ම ඉඳන් පටන්ගෙන තියෙනවා. අපි හදපු frame එකේ අපිට ඕන නම් ඒකෙන් padding add කරන්න පුළුවන් මේ විදිහට. මම entry field එකට දෙන්නම් pad y පැත්තට අපි padding add කරමු. මම දෙන්නම් pixel 10ක් වගේ. හරි. මෙන්න මේ විදිහට අපිට entry field එකක් හදා ගන්න පුළුවන්. හරි. ඒ වගේම අපි තව component එකක් add කරමු මේ frame එකටම. එතකොට අපි entry එකක් add කරා. මම තව button එකක් add කරන්නම්. මම දෙන්නම් button. සමානයි ttk.button. හරි. එතකොට මෙතනත් කලින් වගේම තමයි කලින් entry field එකේදීත් අපි master විදිහට දුන්නේ frame එක. මෙතනදීත් අපි frame එක දෙන්න ඕන. ඒ වගේම තමයි මේ button එකට අදාළව අපිට text එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් මේ වගේ එකක් submit. හරි. දැන් අපිට පුළුවන් මේ button එකත් pack කරන්න. හරි. දැන් අපි මේකත් save කරලා run කරොත් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. එතකොට entry field එකක් තියෙනවා මේ frame එකට අදාළව button එකක් තියෙනවා. හරි. එතකොට මේ දෙකම අපි හැදුවේ මේ frame එකට සම්බන්ධ කරලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි frame එක pack කරේ අපේ window එකේ left පැත්තට. අපි මේක දෙමු bottom පැත්තට වගේ. දැන් අපි මේක save කරලා run කරොත් එහෙම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පහළට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේ frame එකේ ඇතුලේ තිබ්බ component දෙකත් ඒත් එක්කම ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේ තමයි සරලව මට පෙන්වන්න ඕනේ උනේ. අපි තව උදාහරණයක් විදිහට තව frame එකක් add කරමු. ඒතකොට මෙන්න මේ විදිහට අපි එක frame එකක් add කරා. ඒකට මේ විදිහට component දෙකක් add කරා. ඒ වගේම මම තව frame එකක් හදා ගන්නම්. මම දෙන්නම් frame 2 කියලා. ttk.frame. ඒකත් ඒතකොට මම root window එකට සම්බන්ධ කරලා හදාගන්නේ. ඒ වගේම ඒකටත් අපිට ඕන නම් width එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් 200ක් වගේ. ඊට පස්සේ height එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් 500ක් වගේ. ඒ වගේම තමයි අපිට ඒකේ board එක බලා ගන්න ඕන නම් මෙන්න මේ විදිහට අපි දෙන්න පුළුවන්. relief සමානයි tk. අපි දෙමු කලින් විදිහටම groove. හරි. දැන් අපිට පුළුවන් frame 2.pack. ඉතින් මෙතනටත් අපිට පුළුවන් pack propagate එක false කරන්න. frame 2.pack propagate. හරි. දැන් අපි මේක save කරලා run කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති කලින් frame එක අපි පහළට line කරා. දැන් අලුත් frame එක මෙන්න මේ විදිහට default විදිහට top එකට ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් අපිට ඒකෙත් alignment ඕන නම් හදන්න පුළුවන්. මම දෙන්නම් side. ඒකෙදි මම දෙන්නම් right. දැන් run කරොත් එහෙම මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඒතකොට දකුණු පැත්තට ඒක line වෙලා තියෙනවා. අලුත් frame එක. හරි. ඉතින් මේකටත් අපිට ඕන නම් පුළුවන් කලින් වගේම එක component add කරන්න. මම ඉක්මනට ඒකටත් label එකක් සහ button එකක් add කරන්නම්. කලින් අපි entry field එකක් සහ button එකක් add කරේ. දැන් label එකක් add කරන්නම්. එතකොට label 1 කියලා දෙන්න පුළුවන් ඕන නම් ttk.label. හරි. එතකොට මෙතනත් අපි මතක ඇතුව frame 2 වලට සම්බන්ධ කරලා තමයි ඒක හදන්නේ. ඒ වගේම අපිට මේ label එකට text එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් welcome කියලා. ඊට පස්සේ label 1.pack. හරි. ඒ වගේම අපි button එකකුත් add කරමු. මම දෙන්නම් button 2 කියලා. කලින් අපි button එකක් හැදුවනේ button 1 කියලා. ttk.button. එතකොට මේකත් අපි සම්බන්ධ කරන්න ඕනේ frame 2 එකට. ඒ වගේම තමයි ඒකටත් අපිට text එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් click me. හරි. ඊට පස්සේ මේ button 2 එකත් අපිට පුළුවන් pack කරන්න. මෙන්න මේ විදිහට. හරි. දැන් මේක save කරලා run කරොත් එහෙම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් component වලට අපිට ඕන නම් padding add කරන්න පුළුවන්. මම දෙන්නම් pad y සමානයි 20ක් වගේ දෙන්නම්.
හරි. දැන් මේක රන් කරොත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් සරලව මෙන්න මේ දේ තමයි මට මෙතනදී කතා කරන්න ඕනුනේ ෆ්‍රේම්ස් ගැන. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ඇප්ලිකේෂන් එකක් බිල්ඩ් කරද්දී මෙන්න මේ විදිහට ෆ්‍රේම්ස් හදලා ඒකට අදාළ කොම්පොනන්ට්ස් භාවිතා කරන්න පුළුවන්. එතකොට මේ කොම්පොනන්ට්ස් ඔක්කොම අපිට පැකේජ් විදිහට එහෙම නැත්නම් කලෙක්ෂන් විදිහට මේ ෆ්‍රේම් ඇතුලේ තියාගෙන ඉන්න පුළුවන්.